අද YouTube channel එකට යාළුවෝ ඔක්කොම iPhone කියලා පිළිගන්නවා. මීට සුළු වෙලාවකට කලින් රිලීස් වුණා Apple ලගේ අලුත්ම iPhone 12 එක වගේම තවත් ස්මාර්ට්ෆෝන් කිහිපයක්. ඉතින් අද කතා කරන්න ලෑස්ති මේ අලුත් ස්මාර්ට්ෆෝන් කිහිපය ගැනම. ඉතින් පරණ iPhone එකත් එක්ක කොහොමද මේකේ වෙනස්කම්, ඒ වගේම මේකේ කැමරා ක්වොලිටි එක, හાર્ඩ්වෙයාර්, සොෆ්ට්වෙයාර් මේ හැම දෙයක් ගැනම කතා කරනවා අපි මේ වීඩියෝ එකේ. ඉතින් මේ ෆෝන් හතරේ මුලින්ම අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ Apple ලගේ 12 Pro එක. ඉතින් බර විදිහට ගත්තොත් ග්‍රෑම් 189යි. ෆ්‍රන්ට් එක බැක් එක දෙකම ග්ලාස් විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේකේ වටේ මල නොබැදෙන වාණි රාමුවකින් තමයි නිපදවලා තියෙන්නේ. ඩිස්ප්ලේ එක ගත්තොත් Super Retina XDR OLED විදිහට බලා ගන්න පුළුවන්. ඉන්චස් විදිහට ගත්තොත් 6.1 ඉන්චස් ඩිස්ප්ලේ එකක් මේක අපිට බලා ගන්න පුළුවන්. resolution එක 1170 වැඩි කිරීම 2532. chipset එක විදිහට ගත්තොත් Apple ලගේ A14 Bionic 5 nanometer chipset එක මේකේ තියෙනවා. CPU එක hexa-core CPU එක. storage ගත්තොත් 128GB 256GB 512GB වෙනකන් ඔයාලට මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට මේකේ කැමරා එක ගැන කතා කරොත් අපිට 12 megapixel f1.6 wide angle කැමරා එක, 12 megapixel f2.0 telephoto lens එක, මේක 2x දක්වා optical zoom කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊගාවට 12 megapixel f2.4 ultra wide කැමරා එක. ඉතින් ඔයාලට තේරෙනවා කැමරා සිස්ටම් එක ගැන කතා කරොත් 12 Pro එකේ quad camera experience එකක් ගන්න පුළුවන් අපිට මේ 12 Pro phone එකෙන්. ඉතින් selfie camera එක ගැන කතා කරොත් cameras දෙකයි 3D depth sensor එක හැරුණාම 12 megapixel f2.2 wide camera එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා selfie camera එක විදිහට. ඉතින් 4K record කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා මේකේ front එකකින් සහ back එකකින් දෙකෙන්ම. ඉතින් 12 Pro එක තවත් වැඩි දියුණු කරලා ටිකක් display එක ලොකු කරලා 12 Pro Max එක තියෙනවා. ඉතින් ඒක ගැන තමයි දැන් අපි කතා කරන්නේ. 12 Pro Max එකේ බාර විදියට ග්‍රෑම් 228ක් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් කලින් එක වගේම තමයි display එක glass back එක front එක මල නොබැදෙන වාණි වලින් හදලා තියෙන්නේ. display එක Super Retina XDR OLED. හැබැයි inches ගන්න වෙනස් 6.7 inches display එකක් බලා ගන්න පුළුවන්. chipset එක CPU එක නම් කලින් එකම තමයි. cameras ටිකක් වෙනස්. පිටිපස්සේ triple cameras තමයි මේකේ තියෙන්නේ. ඒක 12 megapixel f1.6 wide එක, 12 megapixel f2.2 telephoto එක, 12 megapixel f2.4 ultra wide එක. selfie camera එක කලින් වගේම තමයි 3D depth sensor එක හැරුණාම 12 megapixel f2.2 wide camera එක. ඉතින් ප්‍රධාන වශයෙන් ප්‍රධාන නම තියෙන්නේ iPhone 12 කියලා. ඉතින් iPhone 12 කියලා එකක් මේගොල්ලෝ රිලීස් කරා. ඒකේ බර ග්‍රෑම් 164යි. front back මේ දෙකම glass. හැබැයි මේකේ වටේ කලින් වගේ නෙමෙයි ඇලුමිනියම් වලින් තමයි අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. 6.1 inches display එකක් බලා ගන්න පුළුවන්. chipset එක CPU එක කලින් වගේම තමයි chipset එක Apple ලගේ 14 Bionic 5 nanometer hexa-core CPU එක. cameras වෙනස් වෙලා තියෙනවා. Pro එකේ Pro Max එකේ triple camera තිබෙන මේකේ dual cameras තියෙන්නේ. ඒ 12 megapixel f1.6 wide angle එක වගේම 12 megapixel f2.4 ultra wide එක. ඉතින් selfie cameras ගැන කතා කරොත් 3D depth sensor එක හැරුණාම 12 megapixel f2.2 wide camera එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊගාවට මේගොල්ලෝ iPhone 12 mini කියලා ෆෝන් එකක් රිලීස් කරා. මේකේ බර ග්‍රෑම් 135යි. ගොඩක් පොඩි විදිහට හදලා තියෙන්නේ. ඩිස්ප්ලේ එක Super Retina XDR OLED ඒ වගේම chipset එක Apple ලගේ 14 Bionic 5 nanometer CPU එක hexa-core එකක්. cameras ගැන කතා කරොත් පිටිපස්සේ dual cameras තියෙනවා. එක 12 megapixel f1.6 wide, අනිත් එක 12 megapixel f2.4 ultra. ඊළඟට මේකේ selfie camera එක ගැන කතා කරොත් 3D depth sensor එක හැරුණාම 12 megapixel f2.2 camera එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් පොදුවේ මේ ෆෝන් හැම එකකම ගත්තොත් nano sim එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. SD card එකක් දාන්න බෑ. eSIM එකක් දාන්න පුළුවන්. IP68 water and dust resistant පහසුකම තියෙනවා. iOS 14 තියෙනවා. ඊළඟට එන අප්ඩේට්ස් හැම එකම එනවා. Face ID එක තමයි ප්‍රධාන වශයෙන් security system එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. 18 watt fast charging system එක මේ හැම ෆෝන් එකේම අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් කලින් iPhone එකට ගොඩක්ම සමාන විදියට hardware ටිකක් වෙනස් කරලා
එක එක දේවල් එක එක විදිහට දාලා Apple iPhone එක මේ සැරේත් ඉතින් වෙනදා වගේම ආවා. කට්ටියම කුතුහලෙන් හිටියේ බලාගෙන මේ iPhone එක කොහොම වෙයිද කියලා. ඉතින් මම හිතනවා ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක විදිහට මේ ෆෝන් එකේ අපි කතා කරන්න ඕන දේවල් ප්‍රධාන වශයෙන් මේ ෆෝන් එක ගැන කතා කරන්න ඕන දේවල් ප්‍රධාන වශයෙන් දැනගන්න ඕන දේවල් ඔක්කොම අපි මේ වීඩියෝ එකෙන් කතා කරා කියලා. අඩුපාඩුවක් තියෙනවනම් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න පුළුවන්. ඒ වගේම YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම රතු පාට subscribe button එක ඔබලා ඔයාට subscribe කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අදට ගිහින් නම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.